How to order food at a restaurant in English. මේ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද ඉංග්‍රීසි වලින් රෙස්ටුරන්ට් එකකට ගිහිල්ලා කෑම ඕඩර් කරන්න කියලා. ඉතින් ඔයාට මුලින්ම ඉල්ලගන්න පුළුවන් මෙනු එක Could I see the menu please කියලා මෙනු එක ඉල්ලගන්න පුළුවන්. මෙනු එක බැලුවට පස්සේ මොනවද ගන්න කියලා ඔයාට තීරණය කරගන්න බෑ වගේ නම්, එහෙමත් නැත්නම් මෙනු එකේ තියෙන ෆුඩ් අයිටම්ස් ගැන ඔයාට ලොකු දැනුමක් නැහැ වගේ නම් ඔයාට වේටර්ගෙන් අහන්න පුළුවන් What do you recommend කියලා. ඉතින් මේ විදිහට ඔයාට වේටර්ගෙන් අහලා දැනගන්න පුළුවන් ඒ රෙස්ටොරන්ට් එකේ තියෙන හොඳම ෆුඩ් අයිටම්ස් මොනවද කියලා. එහෙමත් නැත්නම් ඔයාට අහන්න පුළුවන් Are there any special offers කියලා. නැත්නම් ඔයාට අහන්න පුළුවන් Do you have any specials today කියලා. ඒ කියන්නේ එදා දවසේ තියෙන ස්පෙෂල් ඔෆර්ස්, ෆැමිලි ඔෆර්ස් වගේ දේවල් ඔයාට ඒගොල්ලන්ගෙන් අහලා දැනගන්න පුළුවන්. ඕඩර් කරන්න මොනවද කියලා තීරණය කරාට පස්සේ ඔයාට පුළුවන් I would like to order කියන මෙන්න මේ විදිහට ඔයා ගන්න කැමති දේ ඕඩර් කරගන්න. ඉතින් මේ උදාහරණේ තියෙන විදිහට ඔයාට කියන්න පුළුවන් I would like to order a large chicken kottu. කෑම ඕඩර් කරන්න පුළුවන් දෙවෙනි විදිහ තමයි could I have, could I have. මේ උදාහරණය දක්වලා තියෙන විදිහට ඔයාට කියන්න පුළුවන් could I have a seafood fried rice. කෑම ඕඩර් කරන්න ඔයාට භාවිතා කරන්න පුළුවන් තුන්වෙනි විදිහ තමයි I will have කියන විදිහ. I will have මේ විදිහට ඔයාට කියන්න පුළුවන් I will have a sandwich with a cup of tea. ඉතින් මෙන්න මේ විදි තුන භාවිතා කරලා ඔයාට ඕනෑම රෙස්ටොරන්ට් එකකට ගිහිල්ලා කෑම ඕඩර් කරගන්න පුළුවන්. මේ වගේ තවත් වීඩියෝ බලන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක රැඳිලා ඉන්න.